අතිශය තරගකාරී ලෝකයක මිනිසා සතු ප්‍රබලතම මෙවලම වන මනස දිනෙන් දින වෙහෙසට පත්වෙමින් තිබේ. නොසන්සුන් වූ මනසකට කිසි දිනක සාර්ථකත්වයේ ඉලක්ක කරා නිසි පරිදි ළඟා විය නොහැක. පූර්ණ මානසික දියුණුවක් අපේක්ෂා කරන ඔබට භාවනාව මුල සිටම ප්‍රායෝගිකව පුහුණු වීමට දැන් මහඟු අවස්ථාවක් උදා වී ඇත. පූජ්‍ය ඕවිටිගමුවේ සංඝසීල ස්වාමින් වහන්සේගේ පූර්ණ මෙහෙයවීමෙන් ක්‍රියාත්මක වන මෙම සුවිශේෂී භාවනා වැඩසටහන 2026 අප්‍රේල් 5 වන ඉරිදා උදෑසන 8:30 සිට දහවල් 2:30 දක්වා අම්බලන්ගොඩ සුනන්දාරාම මහා විහාරයේදී විසිරුණු සිත එකඟ කරගනිමින් ඔබේ ආධ්‍යාත්මික හා භෞතික සාර්ථකත්වයට මඟ පාදා ගන්න මෙම වටිනා අවස්ථාවට ඔබත් සම්බන්ධ වන්න.